මරුවීදියේ ඉඳලා ආවේ. ඇත්තටම මං මේ සංකල්පයට ගොඩක් කැමතියි. අපේ පාසල් යන දරුවන් මේ මද උවදුරෙන් බේර ගන්න ඕනේ. ඒ ගැනම හිතලායි මං ආවේ. ඇත්තටම මහ ජනතාව පොලිසියට සහයෝගය දෙනවා නම් මේක ඉක්මනින්ම තුරන් කරගන්න පුළුවන්. මම වේලවීදිය වසමේ සමාජිකාවක්, යෞවන සමාජ ක්‍රියාකාරිනියක්. ඒ වගේම මේ සමාජ සේවයේ ඉන්නේ මම. ඇත්තටම කියනවා නම් මේ වැඩසටහන වටිනවා. ඒ වටිනවා කියන්නේ අනාගත පරපුර. අනාගත පරපුර වෙනුවෙන් දෙන අත්වැලක් මේකට ලංකාව ගත්තොත් සියලු දෙනාගේම සහභාගිත්වය මේක අනිවාර්යයි. සියලු දෙනාම අත්වැල් බැඳගෙන මේකට යන්න ඕනේ. මේක අනිවාර්යයි. ඒ කියන්නේ අපේ ඉදිරි අනාගතයේ තරුණ ප්‍රජාව බේර ගන්න ඕන නම් මත්ද්‍රව්‍ය පැත්තෙන්. මත්ද්‍රව්‍ය පැත්තෙන් අපේ තරුණ ප්‍රජාවට අපි කරන ලොකුම යුතුකම මහ ජනතාව වෙනුවෙන්. මහ ජනතාව වෙනුවෙන් මම නම් ඉදිරිපත් වෙන්නේ ඇත්තටම අපේ තරුණ ප්‍රජාව වෙනුවෙන්. මේ රටේ මේ දියත් වෙලා තියෙන මෙම මත්ද්‍රව්‍ය උදුර රටින්ම මුලින් උපුටා දැමීමට ඇත්තටම මොළ ගෙඩි ඇල්ලුවොත් තමයි ඉස් ගෙඩි ටික අපිට අල්ලගන්න පුළුවන්. ඒක ලොකුම දෙයක්. ඒක මං කියන්නේ ඇත්තටම අගය කරන මං වටිනවා. වටිනා දෙයක් මේ වටිනා කාර්යභාරයක තරුණ ප්‍රජාවක් වෙනුවෙන් කරන වටිනා කාර්යභාරයක් මේක. හැම කෙනාම අද මෙතෙන්ට ඇත්තටම මං කියන්නේ අතට මෙතෙන්ට සහභාගී වෙන එක්කෙනෙක් ගානේ ලොකු පිනක්. ඉදිරි අනාගත සමාජය වෙනුවෙන් තරුණ ප්‍රජාව බේරගන්න වටිනා වැඩසටහනක් මේක දියත් කරන්නේ. හැම කෙනෙක්ම එකට අත්වැල් බැඳගෙන එකට ගියොත් මේක මුළු රටින් මුළු නුපිටා දාන්න පුළුවන් කියලා මම ඇත්තටම විශ්වාස කරනවා. ඒක මේ ලොකු දෙයක් කියලා මම හිතනවා ඒක. ඒ කියන්නේ ඇත්තටම කියන්නේ අනාගත පරම්පරාවට කරන ලොකුම දෙයක්..